ආදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම නිමා SL ඉතින් ගෙනන තවත් අලුත් වීඩියෝ එකක් වෙතට. හරි යාළුවනේ, මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මාර වැදගත් දෙයක් ගැන. මේක ඔයාලා ගොඩක් හොයන්න ඇති. ඔයාලා thumbnail එකේම දකින්න ඇති මොකක් ගැනද මම අද කියන්නේ යන්නේ කියලා. මම අද කතා කරන්න යන්නේ YouTube Shorts ගැන. ඉතින් යාළුවනේ මේ Shorts වලින් අපිට මොනවද සිදුවෙන වාසි? අපිට මේ ෂෝට්ස් අප්ලෝඩ් කිරීම මගින් සබස්ක්‍රයිබර් කවුන්ට් එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම අපිට views ඉතාම වැඩි කරගන්න පුළුවන්. මේ වගේ ෂෝට්ස් අප්ලෝඩ් කරන හරිම විදිහ මම වීඩියෝ එකේදී කියලා දෙන්නම් ඔයාලට. ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් නොකර අනිවාර්යයෙන්ම එක දිගටම බලන්න. හරි යාළුවනේ, වීඩියෝ එකට යන කලින් මම කියන්න කැමතියි තාමත් ඔයා මගේ channel එකත් එක්ක එකතු වෙන්නේ නැත්නම් දැන් මේ අටින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊළඟට මතුවෙන bell icon එක touch කරන්න. ඒකේ උඩම තියෙනවා all කියලා. අන්නේ all කියන එක දීලා notification එක කරගන්න. ඊළඟට මම ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරපුවම notification එක මාර්ගයෙන් ලැබෙන්න යන්නේ එතකොට විතරයි. හරි එහෙනම් යාළුවනේ, යමු වීඩියෝ එක බලන්න. හරි යාළුවනේ, ෂෝට්ස් ගැන කියද්දී මතක් කරන්න ඕන ෂෝට්ස් වලින් විතරක් දැනට YouTube channel පටන් ගත්ත අය ගොඩක් ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ෂෝට්ස් අප්ලෝඩ් කරලා YouTube channel එක පටන් ගන්න. හරි, ඉතින් යාළුවනේ, ෂෝට්ස් එකක් දැන් අපි වීඩියෝ කරනකොට අපි ෆෝන් එකේ දැන් තියෙනවානේ උඩ අතට තමයි අපි ෂෝට්ස් එක වීඩියෝ කරගන්න ඕන. අපි මොකක් වීඩියෝ කරත් අපි ෂෝට්ස් එක වීඩියෝ කරන්න ඕන උඩ අතට. දැන් ෆෝන් එක දිග අතට නෙමෙයි උඩ අතට. ඉතින් යාළුවනේ, තවත් කරුණක් තමයි ෂෝට්ස් එකක් විනාඩියකට වඩා අඩු වෙන්න ඕන. තප්පර 58 59 උපරිම. ඔයාලගේ ෂෝට්ස් එක ගොඩක්ම වැදගත්. ගොඩක්ම views වැඩි වෙන්නේ තප්පර 10ත් 15ත් අතර වගේ ගත්තොත් තමයි. හරි, එහෙනම් අපි යමු යාළුවනේ YouTube Shorts එක හරියටම YouTube එකට අප්ලෝඩ් කරන්න කොහොමද කියලා බලන්න. මුලින්ම ඔයාලා යන්න ඕන YouTube කියන ඇප්ලිකේෂන් එක ඇතුළට. මේ විදිහට මගේ YouTube එක ඕපන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ YouTube එක ඕපන් වෙනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ ධන ලකුණක් තියෙනවා මැදින්. අන්න ඒකට ඔයාලා එකපාරක් ටච් කරන්න ඕන. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අප්ලෝඩ් වීඩියෝ කෝ ලයිව් කියලා තියෙනවා. මෙතන අප්ලෝඩ් වීඩියෝ කියලා තියෙනවානේ බාය එක. අන්න ඒකට තමයි ඔයාලා ටච් කරන්න ඕන. මේ විදියට අපිට වෙලා බලාගෙනමු. මේ විදියට ඔයාලගේ ගැලරි එකේ තියෙන වීඩියෝස් මෙතන පෙන්නයි. ඉතින් මම දැන් මේ වෙලාවේ ෂෝට්ස් එකක් දිහා අප්ලෝඩ් කරන්න යන්නේ මෙන්න මේ වීඩියෝ එක. ඔයාලට බලා ගන්න පුළුවන් එක තප්පර 51ක් වගේ විනාඩියකට අඩු කාලයක් තමයි මම රෙකෝඩ් කරලා තියෙන්නේ. හරිය බලාගෙනමු මේ විදියට ඩීටේල්ස් ඇඩ් කරන්න එනකම්. හරි යාළුවනේ, ඊළඟට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මෙතනින් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා create a title කියලා. හරි, අපිට කලින් මෙතන වීඩියෝ පොඩ්ඩක් ප්ලේ කරලා එන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට වීඩියෝ එක ප්ලේ වෙනවා. හරි යාළුවනේ, ඊළඟට මෙතන පළවෙනියටම වීඩියෝ එකට ටයිටල් එකක් දෙන්න තියෙනවානේ. අන්න එතෙන්ට ඔයාලා ටයිටල් එකක් මෙතෙන්ට දෙන්න ඕන. මම මේ ගේම් එකේ නම මෙතෙන්ට පාවිච්චි කරනවා ස්ටැක් බෝල් ගේම්. ඔයාලා මෙතෙන්ට ටයිටල් එකට අනිවාර්යයෙන්ම ගහන්න ඕන යාළුවනේ #shorts කියලා. ෂෝට් නෙවෙයි, ෂෝට්ස් කියලා. #shorts. හරි යාළුවනේ, එතන එකපාරක් බැක් වෙලා ඔයාලට බලන්න පුළුවන් මෙතන add description කියලා එකක් තියෙනවා. අන්න එතෙන්ටත් ඔයාලා අනිවාර්යයෙන්ම #shorts කියලා දෙන්න. මොකද යාළුවනේ, ටයිටල් එකට විතරක් ෂෝට්ස් කියලා දුන්නට ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කර තැනින් ෂෝට්ස් එකක් විදියට පෙන්නන්නේ නැහැ. ඔයා ඩිස්ක්‍රිප්ෂන් එකටත් අනිවාර්යයෙන්ම #shorts කියලා දාගන්න. ඊළඟට මෙතන public කියන තැනට ගිහින් ඔයාලා මෙන්න මේ උඩම ටික් එක දීලා මෙතන එකපාරක් බැක් වෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ, එහෙනම් ඊළඟට අපිට ගන්න තියෙන්නේ මෙන්න මේ අප්ලෝඩ් කියන එක දෙන්න තමයි. ඒක මේ විදියට අප්ලෝඩ් වෙනවා. මේ දකුණු කෙළවරේ යටින්ම බලා ගන්න පුළුවන්.
අපි ඒකුඩ ටච් කරමු. ඊළඟට අපිට බලාගන්න පුළුවන් වෙන මේ වගේ මම අප්ලෝඩ් කරන වීඩියෝ තියෙන ඉන්ටර්ෆේස් එකක් මේ විදියට. ඉතින් යාළුවනේ මෙතන උඩම ඔයාලට බලාගන්න පුළුවන් ස්ටැග් බෝල් ගේම් #shorts කියලා. මේ වගේ අප්ලෝඩ් කරපු ෂෝට්ස් ගේම් ප්ලේ තමයි මම මේ අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ උඩම මම දැන් අප්ලෝඩ් කරන එක මේ විදියට 18% මේ විදියට අප්ලෝඩ් වෙනවා. හරි යාළුවනේ, අය මෙතනින් දැන් බැක් වෙමු. මේක ඔයාගේ මෙතන බාර් එකේ බලාගන්න පුළුවන් අප්ලෝඩින් 1 වීඩියෝ කියලා. හරි යාළුවනේ, ඉතින් හරියට කොහොමද ෂෝට්ස් එකක් අප්ලෝඩ් කරන්නේ YouTube එකට මං අද කියලා දුන්නේ ඔයාලට අන්න ඒක ගැන. ඔයාලගේ ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, මං ඒවට රිප්ලයි කරන්නම්. හරි යාළුවනේ, අද වීඩියෝ එක ඉවරයි. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම යටින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ මතුවෙන bell icon එක touch කරන්න. ඊළඟට ඔයාලට එන බාතුනෙන් උඩම එක all කියන එක දෙන්න. එතකොට තමයි මම අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවම ඔයාලට notification එක මාර්ගයෙන් ඒක ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් යාළුවනේ, තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එනතුරු හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.